මේ දවස්වල ෆෝන් එකක් ගන්න බලනවද? එහෙනම් ඔයාට තියෙන ලොකුම ප්‍රශ්නේ මොකද්ද? ඇත්තටම ෆෝන් එක ගන්න ඉන්න කෙනෙක්ට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි ඒවේ මිල ගන්න. සාමාන්‍යයෙන් ෆෝන් එකේ වටිනාකමට වඩා වැඩි මුදලක් වියදම් කරන්න සිද්ධ වෙනවා ෆෝන් එක මිලදී ගන්නවා නම්. ඒ වගේම වැඩි මුදලක් දීලා හරි ෆෝන් එක මිලදී ගන්න මාකට් එකේ ඇත්තෙම නැති තරම්. ඉතින් ඔන්න ඔය ප්‍රශ්න නිසා ෆෝන් එකක් ගන්න බැරුව ඉන්න කෙනෙක්ට ඊළඟට යන්න පුළුවන් හොඳම විසඳුම ගැන කතා කරන්න තමයි මම අද වීඩියෝ එක අරගෙන ආවේ. ඒ වගේම මේ වීඩියෝ එක බලන ඔයාලට රුපියල් 6990ක් වටින මෙන්න මේ Bluetooth speaker එක දිනා ගන්න අවස්ථාවකුත් තියෙනවා. ඒ Bluetooth speaker එක දිනා ගන්න ඕගොල්ලෝ මොනවද කරන්න ඕන කියලා වීඩියෝ එක අතරමැදදී මම කියන්නම්. වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා ඉස්සරහට මේ වගේ වටින වීඩියෝස් බලන්න මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. රටේ පවතින අර්බුදයත් එක්ක රටේ තියෙන ඩොලර්ස් නැතිවීම නිසා ෆෝන් ගෙන්නන කම්පැනි වලින් මෙහාට ෆෝන්ස් ගේන එක සීමා කරලා තියෙනවා. ඒ වගේම ඉස්සර අපි රුපියල් 20000ට 25000ට වගේ මිලදී ගත්ත ෆෝන්ස් වල මිල ගණන් ඩොලර් රේට් එක වැඩි වීමත් එක්ක මේ දවස්වල රුපියල් 40000 50000 වගේ මිල ගණන් වලට ගිහිල්ලා තියෙනවා. ඉතින් ඔන්න ඔය ප්‍රශ්නත් එක්ක ෆෝන් එක මිලදී ගන්න බැරුව ඉන්න කෙනෙක්ට ඊළඟට යන්න තියෙන හොඳම විසඳුම තමයි යූස් කරපු ෆෝන් එක මිලදී ගන්න එක. මොකද රුපියල් 40000 50000ක් වගේ වියදම් කරත් මේ දවස්වල ඔයගොල්ලන්ට මිලදී ගන්න ලැබෙන්නේ ගොඩක් බේසික් මට්ටමේ ෆෝන් එකක්. ඉතින් ඔන්න ඔය වගේ දේවල් නිසා තමයි මම කිව්වේ මේ දවස්වල හොඳම දේ යූස් කරපු ෆෝන් එකක් ගන්න එක කියලා. නමුත් ඇත්තටම ගොඩක් දෙනෙක් යූස් කරපු ෆෝන් එකක් ගන්න බයයි. ඒ ෆෝන් එක කොහොමද යූස් කරලා තියෙන්නේ කියලා දන්නේ නැහැ. ඒ වගේම වොරන්ටි එකක් නැහැ. නමුත් ඒ දේවල් වල බය වෙන්නේ නැතුව ඔයාටත් දැන් පුළුවන් මාස 3ක වොරන්ටි එකක් එක්ක යූස් කරපු ෆෝන් එක මිලදී ගන්න ටෙක්රිස් ආයතනයේ. ඔයාට ලංකාවේ කිසිම තැනකින් මේ වගේ වගකීමක් එක්ක යූස් කරපු ෆෝන් එක මිලදී ගන්න ලැබෙන්නේ නැහැ. ඒ වගේම යූස් කරපු ෆෝන් එකටත් වටිනා gift pack එකක් ලබා දෙන එකම ආයතනය ටෙක්රිස් ආයතනය විතරයි. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ මාස 3ක වොරන්ටි එකක් සහ වටිනා gift pack එකක් එක්ක මිලදී ගන්න පුළුවන් යූස් කරපු POCO M3 ෆෝන් ගැන. මුලින්ම මේ ෆෝන් එක ගැන කතා කරන්න ඉස්සෙල්ලා මේ ෆෝන් එකත් එක්ක අපිට මොනවද හම්බෙන්නේ කියලා බලලා ඉමු. ෆෝන් එකේ බොක්ස් එක ඇතුලේ මුලින්ම අපිට පොඩි බොක්ස් එකක් බලා ගන්න පුළුවන්. ඒක ඇතුලේ SIM tray ejecting tool එක, user guide එක, warranty card එක සහ silicon rubber back cover එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ back cover එක සමහර ෆෝන්ස් වල තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. මොකද මේ ෆෝන්ස් යූස් කරපු ෆෝන්ස් නිසා ඒ back cover එක නැති වුණා කියලා ඕනට worry වෙන්න දෙයක් නැහැ. මොකද මේ ෆෝන් එකත් එක්ක හම්බෙන gift pack එකේ මීට වඩා ගොඩක් හොඳ back cover එකක් ඔයගලන්ට හම්බෙනවා. ඊළඟට box එක ඇතුලෙන් POCO M3 device එකත් Type C data cable එකත් watt 22.5ක charger එකකුත් බලා ගන්න පුළුවන්. මම කිව්වනේ මේ use කරපු ෆෝන් එකත් එක්ක වටිනා gift pack එකක් හම්බෙනවා කියලා. අන්න ඒ gift pack එකට milliampere hour 10000ක power bank එකක්, full cover වෙන quality back cover එකක්, tempered glass එකක් සහ මෙන්න මේ MI earphone එක හරි නැත්තම් මෙන්න මේ Bluetooth neckband එක හරි ලබා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මෙන්න මේ ඔක්කොමත් එක්ක මේ ෆෝන් එක රුපියල් 50000කට මිලදී ගන්න අවස්ථාව තියෙන ටෙක්රිස් ආයතනයේ. ඔයා මගේ වීඩියෝ එක බලලා කතා කරන්න කියලා කිව්වොත් තමයි ඔයාට මේ ෆෝන් එක රුපියල් 50000කට මිලදී ගන්න ලැබෙන්නේ. නැත්තම් මේකේ මිල වෙන්නේ රුපියල් 55000ක්. ඒ වගේම ඔයාලට මේ ෆෝන් එක POCO Yellow, Cool Blue සහ Power Black කියන කලර්ස් තුනෙන් මිලදී ගන්න අවස්ථාව තියෙනවා. මේ කලර්ස් තුනෙන් මම පෞද්ගලිකව ආස සහ මාරම ලුක් එකක් තියෙන yellow කලර් එක තමයි මම වීඩියෝ එකට තෝරගත්තේ. ඉතින් ඔයාලට මේ ෆෝන් එක 4GB RAM එකක් සහ 128GB storage එකක් එක්ක මිලදී ගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ තවත් විශේෂ දෙයක් තමයි milliampere hour 6000ක වගේ ලොකු බැටරි එකක් ලබා දීලා තිනවා මේ ෆෝන් එකට. ඒ නිසා මේ ෆෝන් එක එකපාරක් charge කරලා normal user කෙනෙක්ට දවස් 1.5ක් 2ක් වගේ කාලයක් use කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. අපිට පැය 2.5ක් කාලයක් යනකොට මේ ෆෝන් එක full charge කරගන්න පුළුවන්කම තියෙනවා මේ ෆෝන් එකේ fast charging system එකක් තියෙන නිසා. milliampere hour 6000ක ලොකු බැටරි එකක් තියෙන එක සහ මේ ෆෝන් එකත් එක්ක milliampere hour 10000ක ලොකු power bank එකක් හම්බෙන එක මේ දවස්වල උගලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා මම විශ්වාස කරනවා. මොකද මේ දවස්වල පැය ගණන් කරන්ට් එක නැති නිසා. මේ POCO M3 ෆෝන් එකට අඟල් 6.53ක Full HD+ dot top design එකේ display එකක් තමයි ලබා දීලා තියෙන්නේ. ඉතින් මේක ටිකක් ලොකු display එකක් තියෙන නිසා movies බලන කෙනෙක්ට, game ගහන කෙනෙක්ට, ඉගෙන ගන්න කෙනෙක්ට වගේ ගොඩක් වැදගත් වෙයි. ඒ වගේම මේ ෆෝන් එකට stereo dual speaker system එක ලබා දීලා තියෙන නිසා game ගහන කෙනෙක්ට, movies බලන කෙනෙක්ට එහෙම ගොඩක් වැදගත් වෙයි. sound quality එක ගත්ත ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා මේ ෆෝන් එකේ. මේ ෆෝන් එකේ processor එක ගැන කතා කරනවා නම් Snapdragon 662 කියන chipset එකක් තියෙන 2.0 GHz octa-core processor එකක් තමයි මේ ෆෝන් එකට ලබා දීලා තියෙන්නේ. මේකේ benchmark score එක බැලුවොත් මෙන්න මේ වගේ score එකක් ලැබිලා තියෙනවා මේ ෆෝන් එකට. මේ ෆෝන් එකේ gaming performance කොහොමද කියලා බලන්න
මම Free Fire සහ Call of Duty කියන ගේම්ස් දෙක ප්ලේ කරලා බැලුවා. මම Free Fire ප්ලේ කරන්න ගන්නකොට බැටරි ලෙවල් එක 100%ක් සහ බ්‍රයිට්නස් ලෙවල් එකෙන් හරියටම භාගයක් වෙන්න තමයි තිබුණේ. ඒ වගේම ග්‍රැෆික් ක්වොලිටි එක අල්ට්‍රා සහ ෆ්‍රේම් රේට් එක නෝමල් දාලා තමයි මම ප්ලේ කරන්නේ. මෙන්න මේ සෙටින්ස් වල මට කිසිම ලැග් වීමක් නැතුව ස්මූත්ව ගේම් එක ප්ලේ කරගන්න පුළුවන් වුණා. පැය භාගයක් මම ගේම් එක ප්ලේ කරලා බැටරි එක ඩ්‍රේන් වෙලා තිබ්බේ 105ක් පමණයි. ඒ වගේම හීටින් ඉෂුව එකක්වත් බලා ගන්න ලැබුණේ නැහැ මට. ඊළඟට මම තව පැය භාගයක් Call of Duty ගේම් එක ප්ලේ කරලා බැලුවා. ඒකේ ග්‍රැෆික් ක්වොලිටි එක හයි සහ ෆ්‍රේම් රේට් එක මීඩියම් සෙටින්ස් වල තමයි මම ප්ලේ කරේ. එතකොට බැටරි ලෙවල් එක 81යි තිබුණේ. Call of Duty ගේම් එකෙත් මේ සෙටින්ස් යටතේ හොඳට ස්මූත්ව ගේම් එක ප්ලේ කරගන්න පුළුවන් වුණා මට කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් මේ පැය භාගෙදී 108ක ප්‍රමාණයක් තමයි බැටරි එක ඩ්‍රේන් වෙලා තියෙන්නේ. ඒ වගේම MIUI 12 සහ Android 10 කියන ඔපරේටින් සිස්ටම් එක තමයි මේ ෆෝන් එකේ OS එක විදිහට ලබා දීලා තියෙන්නේ. ඊළඟට අපි මේ ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන කතා කරනවා නම් මේ ෆෝන් එකේ මේන් කැමරා විදිහට ලබා දීලා තියෙන්නේ 48 මෙගාපික්සල් f1.79 ඇපර්චර් එකක් තියෙන කැමරාව. අනිත් කැමරා දෙක මැක්‍රෝ සහ ඩෙප්ත් කියන කැමරා වලට තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මේ කැමරා දෙක 2 මෙගාපික්සල් f2.4 ඇපර්චර් එකක් තියෙන කැමරා දෙක. ඔයාලට මෙන්න මේ සැම්පල්ස් බලනකොට මේ ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. මේන් කැමරාවේ කලර්ස් ගත්තත් ඩයිනමික් රේන්ජ් එක ගත්තත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා කියලා කියන්න පුළුවන් මේ සැම්පල්ස් බලනකොට. ඒ වගේම මේන් කැමරාවෙන් අපිට 1080p දක්වා වීඩියෝස් රෙකෝඩ් කරගැනීමේ හැකියාවද ලබා දීලා තියෙනවා. මේ වීඩියෝ එක ඒ විදිහට 1080p ක්වොලිටි එකෙන් රෙකෝඩ් කරගත්ත සැම්පල් එකක්. මේ ෆෝන් එකේ සෙල්ෆි කැමරාව විදිහට ලබා දීලා තියෙන්නේ 8 මෙගාපික්සල් f2.05 ඇපර්චර් එකක් තියෙන කැමරාව. මේ තියෙන්නේ මේ ෆෝන් එකේ සෙල්ෆි කැමරාවෙන් ලබාගත්තු සැම්පල්ස් කිහිපයක්. සෙල්ෆි කැමරාවෙනුත් අපිට 1080p දක්වා වීඩියෝස් රෙකෝඩ් කරගැනීමේ අවස්ථාව තියෙනවා. මේ සැම්පල් එකත් මම ඒ විදිහට රෙකෝඩ් කරගත්ත සැම්පල් එකක්. වීඩියෝ එක පටන් ගන්නකොට මම කිව්වා මේ වීඩියෝ එක බලන ඕගොල්ලන්ට giveaway එකක් ලෑස්ති කරලා තියෙනවා කියලා. ඉතින් මේ giveaway එකෙන් රුපියල් 6990ක් වටන VOXBUDDY කියන මෙන්න මේ Bluetooth speaker එක දැන් ඔයගලන්ට දිනා ගන්න අවස්ථාව තියෙනවා. ඔයාලට මේ VOX Bluetooth speakers ගැන දැනගන්න අවශ්‍ය නම් මම මෙතන උඩින් දාන කාඩ් එකේ තියෙන වීඩියෝ එක බලලා හරි පල්ලෙහා description එකේ දාලා තියෙන වීඩියෝ එක බලලා හරි ඒ ගැන දැනගන්න පුළුවන්. ඔයාලට මේ Bluetooth speaker එක දිනා ගන්න කරන්න තියෙන්නේ මගේ YouTube channel එක subscribe කරලා ඊළඟට ටෙක්විස් ආයතනයේ Facebook page එකට යන්න. ගිහින් ඒ page එකේ තියෙන මේ වීඩියෝ එක share කරපු post එක. අන්න ඒ post එකට ඔයාගේ යාළුවෝ 5 දෙනෙක් tag කරලා ඒ post එක පුළුවන් තරම් Facebook group වල share කරන්න. වැඩිපුරම group වල share කරන එක්කෙනා තෝරලා තමයි අපි මේ Bluetooth speaker එක ලබා දෙන්නේ. share කරන්න ඕන සහ ඔයාගේ යාළුවෝ tag කරන්න ඕන post එකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. අවසාන වශයෙන් මේ phone එක ලබා දීලා තියෙන biometric system එක ගැන කතා කරනවා නම් මේ phone එකට face unlock සහ fingerprint unlock කියන පහසුකම් දෙකම ලබා දීලා තියෙනවා. fingerprint සහ face unlock කියන පහසුකම් දෙකෙන්ම ගොඩක් හොඳ ස්පීඩ් එකකින් මේ ෆෝන් එක අන්ලොක් වෙනවා මට බලා ගන්න පුළුවන්කම ලැබුණා. ඉතින් ඒ නිසා මේ ෆෝන් එකේ බයෝමෙට්‍රික් සිකියුරිටි වලට කරන්න කිසිම කම්ප්ලේන් එකක් නැහැ. විශේෂයෙන් කියන්න ඕන පහුගිය කාලේ සමහරක් POCO M3 ෆෝන් වල dead boot issue එක ආවා. නමුත් මෙන්න මේ ෆෝන් වල මම කියපු dead boot issue එක කම්පැනි එකෙන්ම හදලා යපු ස්ටොක් එකක් තමයි ඔයගොල්ලන්ට මිලදී ගන්න තියෙන්නේ. ඉතින් ඒ නිසා ටෙක්ට්‍රිස් ආයතනයේ මිලදී ගන්න POCO M3 ෆෝන් වල මම කියපු dead boot issue එක එන්නේ නැහැ කියලා මට ගැරන්ට් කරලා කියන්න පුළුවන්. ඉතින් මම හිතනවා ෆෝන් එක ගන්න ඉන්න කෙනෙක්ට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඒ වගේම මේ ෆෝන් එක ගැන සහ මේ වීඩියෝ එක ගැන ඔයාලගේ තියෙන අදහස් මොනවද කියලා පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒත් එක්ක මතක් කරන්න ඕන තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් notification එක මාර්ගයෙන් ඔයගොල්ලන්ට දැනගන්න අවස්ථාව ලැබෙනවා. ඒ වගේම Microtronic Technology Facebook page එකට like එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙයි. ගිහිල්ලා එන්නම් හැමෝටම සුබ දවසක්.